සුබ දවසක් ඔබ සියලු දෙනාට. අදත් මම ඔබ හමුවන්නේ අමරණ මෙඩ්සර්ව් සුවිශේෂී වෛද්‍ය විද්‍යා channel එකකින්. අදත් මම කතා කරන්නේ තවත් එක්තරා තත්වයක් සම්බන්ධව. මේක රෝගයක් නොවේ යත වශයෙන්. හැබැයි මේක පොඩි දෙයක් වුණාට මේක ගොඩක් වැදගත් දෙයක්. අපි බලමු මේ පොඩි දේ මොකක්ද කියලා. ඒක තමයි මේ ඉක්ක වැටෙන එක. මේ ගොඩක් අයට එක වැටිලා දින කවුරුත් දන්නවා මේක වැටෙනකොට මොකද්ද සිද්ධ වෙන්නේ කියලා. හැබැයි මේක රෝගයක් විදිහට එනවා සමහර අයට. මේ දිගටම පවතිනවා. අන්න එතෙන්දී මොකද්ද කරන්න පුළුවන් මේක එන්නේ ඇයි කියලා අපි ගොඩක් බලමු. මේ ඉක්කාව කියන එක එනකොට අපි දන්නවා යම්කිසි ශබ්දයකුත් නිකුත් වෙනවා. එතකොට මේක අහන් ඉන්න කෙනාට ටිකක් මේ අපහසු ගතියක් අප්‍රසන්න ගතියක් එනවා. මේක එක්කෙනෙක් එක වැටෙනවනම් අනිත් කෙනාටත් මේක බලන් ඉන්න බෑ. මේ මොකක් හරි කරන්න කියනවා. වතුර ටිකක් බොන්න කියනවා. උට නැගිටලා එන්න කියනවා. හුස්ම තදින් ගන්න කියනවා. ඔය වගේ දේවල් කියනවා. විශේෂයෙන්ම කෑම කනකොට සිද්ධ වුණොත්. ඉතින් අපිට తాවකාලිකව යම් අවස්ථාවලදී මේ ඉකාව ඇති වෙනවා. විවිධ හේතු නිසා අපි හේතුත් බලමු. එතකොට මේක කරදරයක් වෙන තත්ත්වයට ආපුවාම මේක සෑහෙන විඳවීමක් සිද්ධ වෙන තත්වයක් මේ ඉක්කාව කියන එක. ඉතින් මේක සිද්ධ වෙන්නේ මේක මොකක් නිසාද කියලා බැලුවොත් අපි දන්නවා මේ අපේ සිරුරේ උර කුහරය සහ උරස් කුහරය. කියන්නේ පෙනහළු තියෙන කොටස, හෘද වස්තු තියෙන කොටස උරස් කුහරය, බඩවැල් ආමාශය තියෙන කොටස උර කුහරය. ඉතින් ওই දෙක වෙන් කරන බිත්තියක් තියෙනවා. අපි ඒකට කියනවා මහා ප්‍රාචීරය. ඩයෆ්‍රම් එක. ඔන්න මහා ප්‍රාචීරයේ සංකෝචනයක් හැකිලීමක් නිසා තමයි මේක සිද්ධ වෙන්නේ. මේ සංකෝචන එකපාරට සිද්ධ වෙනවා. පාලනයකින් තොරව. අන්නේ සංකෝචනය එනකොටම මේ උගුරු තියෙන ස්වරාලය, උගුරු තියෙන මේ කටහඬ ඇති කරන කොටස වැහෙනවා ඒකම. ඔන්න එතෙන්දි තමයි මේ ශබ්දේ නිකුත් වෙන්නේ. අරක සංකෝචනය වෙනකොටම මහා ප්‍රාචීරය මේ ස්වර තන්ත්‍ර එකපාරට වැසීම නිසා තමයි අර ශබ්දය ඇති වෙන්නේ, ඉක්කාව ඇති වෙන්නේ. ඉතින් මම කිව්වා මේක විවිධ හේතු නිසා එන්න පුළුවන් කියලා. අපි බැලුවොත් සාමාන්‍ය හේතු බැලුවොත් විශේෂයෙන්ම මේ බර ආහාරයක් ගොඩාක් ආහාර ගත්තොත් එකපාර ඔරොත්තු දෙන්නේ නැති තරමට ගත්තොත් මේක ඇති වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ඇල්කොහොල්. ඇල්කොහොල් පාවිච්චි කරන අයට මේක වැඩිපුර සිද්ධ වෙන්න පුළුවන්. ඒ වගේම එකපාර කලබලයකටපත් වුණොත් අන්න එතකොටත් මේක එන්න පුළුවන්. මේ ටෙන්ෂන් එකක් ආවොත්, ආතතියක් ආවොත් එන්න පුළුවන්. ඒ වගේම සමහරව ඉන්නවා මේ බීම ಜಾති පාවිච්චි කරන අය, මේ බෝතල් කරපු බීම ಜಾති. අපි ඒවා තියෙනවා කාබන් ඩයොක්සයිඩ්, විශේෂයෙන්ම අපි ඉන්නවා කාබනේටඩ් ඩ්‍රින්ක්ස් කියලා. අන්න ඒවා භාවිතා කරන අයටත් වැඩිපුර ගන්නවා නම් අන්න එතකොටත් මෙම තත්ත්වය එන්න පුළුවන්. පරිසරයේ උෂ්ණත්ව වෙනස් වීම නිසා මේක වෙන්න පුළුවන්. විශේෂයෙන්ම ලංකාවේ වගේ නම් එහෙම ලොකුවටම වෙනස් වෙන්නේ නැහැ එකපාරට. එතකොට ඒ වගේම සමහර අවස්ථා තියෙනවා අපි මේ සමහර දේවල් නිතර හපනකොට, එහෙම නැත්නම් චුයින් ගම්, එහෙම නැත්නම් මේ විට වගේ දේවල් හපනකොට සමහරට මේ වාතය ගිලෙනවා බඩට. අන්න එතකොටත් මේ ඉක්කාව ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒ මම කතා කළේ සාමාන්‍ය තත්ත්ව සම්බන්ධව. ඒ වගේම විවිධ වෙනත් හේතු නිසා, රෝගාබාධ නිසා මෙම තත්ත්වෙ එන්න පුළුවන්. විශේෂයෙන්ම ස්නායු ගැටලු නිසා. අපි දන්නවා මේ මහා ප්‍රාචීර සැපෙන ප්‍රධාන ස්නායු දෙකක් තියෙනවා. සාමාන්‍ය ජනතාවට නෑ වැඩක් නෑ එච්චර. වේගස් ස්නායුව සහ ප්‍රෙනික් ස්නායුව කියන එක. ඉතින් මෙම ස්නායු යම් කිසි උත්තේජනයකට ලක් වෙනවා නම් යම් හේතු නිසා, විශේෂයෙන්ම කනේ මේ කම්බරේ ප්‍රශ්න නිසා සමහර විට වෙන්න පුළුවන්. අන්න එහෙම වුණොත් අන්න එතකොටත් ඉක්කාව ඇති වෙන්න පුළුවන් කියලා කියනවා. ඒ වගේම තවත් ස්නායු ආබාධ තියෙනවා. ඒවා නම් වශයෙන් කියන්නව නම් තේරුමක් නැහැ. ඒ වගේ ප්‍රශ්න නිසා එන්න පුළුවන්. විශේෂයෙන්ම උගුරේ ආසාදන නිසා එන්න පුළුවන්. බෙල්ලාසිතව යම් කිසි ගැටිත්තක්, ගෙඩියක් වගේ දෙයක් තිබ්බොත් එන්න පුළුවන්. ඒ ස්නායු ප්‍රශ්න නිසා මේක එන්න පුළුවන්. ඒ වගේම සමහර මොළේ ආසිත ප්‍රශ්න, මොළයට විස බීජ ගියොත්, මොළයට විස බීජ යන වෛරස් වගේ දේවල් ගියොත් අපි කියන එන්සෙෆලයිටිස් කියලා. ඒ වගේම මොළයේ තියෙන ආවරණ ප්‍රදාහයක් ඇති වුණු මෙනින්ජයිටිස් කියන තත්ත්වයේදී, ඒ වගේම මොළය තුල ඇති වෙන ගෙඩි වර්ග, ඒ වගේම අංශභාග තත්ත්ව ඇති වුණොත්, අන්න ඒ වගේ තත්ත්ව නිසාත් මෙම තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඒ සියලු දෙම ස්නායු ප්‍රශ්න නිසා. ඒ වගේම ඇක්සිඩන්ට් එකක් වුණොත්, ඔළුවට හානියක් සිද්ධ වුණොත්, ඔළුව ඇතුළේ ලේ ගැලීමක් සිද්ධ වුණොත්, අන්න එතකොටත් මෙම තත්ත්වය ඇති වෙන්න පුළුවන්.
ඒ වගේම සමහර රෝගී තත්ත්ව තියෙන විශේෂයෙන්ම මේ වගොඩු රෝගී තත්ත්ව නිදහංගත වගොඩු රෝගී තත්ත්ව දියවැඩියාව තවත් රෝග තියෙනවා සමහරට සිරුරේ තියෙන මේ අයන සමතුලිතතාවය වෙනස් වෙන ඒවා අන්න ඒ වගේ රෝගවලදී මේ ඉක්කාව ඇති වෙන්න පුළුවන් කියලා දක්වලා තියෙනවා සමහර වෛරස් රෝග තත්ත්වවලදී ඇති වෙන්න පුළුවන් කියලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපි ඉක්කාව ඇති වෙන ප්‍රධාන තවත් හේතුවක් තමයි යම් ඖෂධ වර්ග. මේ සමහරව අපි ළඟට ආපුවාම කියනවා ડોක්ටර් මට බෙහෙත් බොන්න බෑ. මේ ඖෂධ වලට ඉක්කාව වෙනවා කියලා. ඉතින් එතකොට අපිට බෙහෙත් ලියනකොටත් එක ගැටලුවක් ඇත්තව. සමහර දෙන්න ඕන ඖෂධ දෙන්න බෑ. අර මොකද බෙහෙත පටන් ගත්තු ගමන්ම ඉක්කාව ඇති වෙන්න පටන් ගන්නවා. ඉතින් සමහර මම දැකලා තියෙනවා අපිට තියෙන අත්දැකීම් අනුව සමහර උදේ වෙනවා කිසිම බෙහෙතක් ගන්න බෑ. පැරසිටමෝල් දෙකක්වත් ගන්න බෑ ඉක්කාව ඇති වෙනවා. ඉතින් ඒ වගේ ප්‍රශ්න ඇති වෙන අය ඉන්නවා. එතකොට ඒගොල්ලෝ බෙහෙත් බොන්න බයයි රෝගයක් ඇති වුණාම. මොකද ඉක්කාව ඊට වැඩිය කරදරයක් ඒගොල්ලන්ට. ඉතින් ඉක්කාව මේ විවිධ අපිට සුළු වශයෙන් නැතුව මේ රෝගයක් විදිහට දිගට රෝගයක් නිසා ඇති වෙන තත්වයක් නම් ඒක දිගට පවතිනවා නම් රෝගියාට ඒක මහත් වදයක් වෙනවා. මොකද රෝගියා වෙහෙසටපත් වෙනවා. ඉක්කාව දිගටම තිබ්බාම. එතකොට ඒ වගේම තමයි රෝගියාගේ කාලයක් ගත වුණොත් බර අඩු වෙන්න පුළුවන්. රෝගියා වෙහෙසටපත් වීමට අමතරව ඒ වගේම තමන්ගේ මේ නින්දට බාධාවක් සිද්ධ වෙන්න පුළුවන්. තමන්ගේ ආහාර පාන ගැනීමේදී බාධාවක්. එතකොට තමන් සමාජයට යන්න ගියාම බාධාවක් ඇති වෙනවා. මොකද එතන ගැටලුවක් එනවා. අනිත් අයගේ අවධානය යොමු වෙන්න ගන්නවා. ඉතින් මේ වගේ ගොඩාක් ගැටලු තියෙනවා මේ ඉක්කාව දිගටම පවතිනවා නම් යම් පුද්ගලයෙකුට. ඒ වගේම මේ ඖෂධ කිව්වහම අපි මේ බොණ්ඩ දෙන ඖෂධ විතරක් නෙමෙයි සමහර වෙලාවට මේ ශල්‍ය කර්ම වලට දෙන වලදී දෙන ඖෂධ වර්ග අපි නහරගතව දෙන ඒවට එන්න පුළුවන්. විශේෂයෙන්ම ඔය මානසික රෝගවලදී දෙන ඖෂධ වර්ග නිසා එන්න පුළුවන්. ඒ අරුණාම දැන් රෝගය නිර්වින්දනය කරන්න දෙන ඖෂධ නිසා එන්න පුළුවන්. ඒ වගේ විවිධ පැති කඩවල් වලින්ම ඖෂධ රෝගියාට අහිතකර වෙන්න පුළුවන්. මේ ඉක්කාව ඇති වෙන්න පුළුවන්. ඉතින් මේ ඉක්කාව ඇති වෙන හේතුව දිගටම පවතිනවා නම් අපිට හොයාගන්න සිද්ධ වෙනවා. ඒක හොයාගන්න යම් පරීක්ෂණ කරන්න සිද්ධ වෙනවා. දේවඩියාව තියෙනවද කියලා බලන්න පුළුවන්. වගඩු රෝගයක් තියෙනවද කියලා බලන්න පුළුවන්. අන්තරාසර්ග පද්ධතිය ගැටලුවක්ද කියලා බලන්න පුළුවන්. එහෙම නැත්නම් බෙහෙතක් නිසා දෙන්නේ කියලා බලන්න පුළුවන්. ඒවා ඉතින් හොයන්න වෙනවා. ඒකට සමහර පරීක්ෂණ සිද්ධ කරන්න වෙනවා. අදාළ තත්ත්වය අනුව යම් පරීක්ෂණත් සිද්ධ කරලා බලන්න වෙනවා. මේ ඉක්කාවටම එකක් කියලා නෑ. නමුත් වෙනත් රෝග තියෙනවද කියලා තමයි ගොඩක් දුරට බලන්න වෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මේක දිගට පවතිනවා නම් ගෙවල් වලදී ගොඩක් අය කරන දේවල් ටිකක් තියෙනවා. එකක් තමයි උණු වතුර ටිකක් බොන්න පුළුවන්. සමහර අය මේ කූල් වතුර ටිකක් බොන්න පුළුවන්. ඉතින් එතකොට සමහර අය යම් ඔය ඖෂධීය තෙල් වර්ග ගන්නවා මම දැකලා තියෙනවා. ඒගොල්ලෝ සමහර දේශීය ඖෂධ වර්ග භාවිතා කරන සමහර අවස්ථාවලදී. එතකොට සමහර වෙලාවට හුස්ම තදින් අල්ලගෙන ඉන්නවා. එතකොට ඒ වගේ අර කියනවා මේ බ්‍රීතිං එක්සර්සයිසස් එහෙම නැත්නම් රිලැක්සේෂන් තෙරපි අන්න ඒ වගේ ගොඩක් දේවල් කරන්න පුළුවන් ඒවා තියෙනවා මෙතෙන්දී. හැබැයි ඒවට සුව වෙන ඒවාත් තියෙනවා. සමහර අවස්ථා තියෙනවා එකක්වත් කළාට හරියන්නේ නැහැ. එකකටවත් අඩු වෙන්නේ නැහැ. මේ තමන් කරන එක ප්‍රතිකාරයක්වත් හරියන්නේ නැහැ. එතකොට වෛද්‍යවරයෙකුගේ සහාය පතන්න වෙනවා. හැබැයි ඉතින් වෛද්‍යවරු වශයෙන් අපිට පුළුවන් මොකද්ද තියෙන රෝගයක් මොන හරි තියෙනවද යටින් කියලා අපිට අඳුර ගන්න පුළුවන්. එහෙම පේන්නේ නැත්නම් අපිට දෙන්න පුළුවන් ඖෂධ වර්ග තියෙනවා විශේෂයෙන්ම. ඉක්කාව කරදරයක් විදිහට තියෙන අයට දෙන්න පුළුවන් යම් ඖෂධ වර්ග තියෙනවා. ඒතකොට ඉක්කාව නවතිනවා. ඉතින් හැබැයි සමහර වෙලාවට දෙන ඖෂධ වලට නිදිමත ඇති වෙන්න පුළුවන්. තද බල විදිහට නිින්දක් ඇති වෙන්න පුළුවන්. එතකොට එදිනෙදා ක්‍රියාකාරීත්වය පොඩ්ඩක් අඩපණ වෙන්න පුළුවන්. නමුත් ඉක්කාව නවතිනවා. ඉතින් සමහර උදවිය අපි ළඟට බේත් ගන්න ආපුවාම ඒගොල්ලෝ දන්නවා බේත් බොනකොට ඉක්කාව එනවා කියලා. එතකොට ඒගොල්ලෝ කියන්නේ මොකද්ද ડોක්ටර් ඉක්කාවටත් එක්කම බෙහෙත් දෙන්න කියලා. ඉතින් එවැනි රෝගීන් අපි දැනගත්තාම අපිට ඖෂධ නියම කරනකොට ඉක්කාව ඇති වෙන මේ ඖෂධ තියෙනවා නම් එයාට අපිට ඒක නැති වෙන ඖෂධයකුත් එක්කම ලබා දෙන්න පුළුවන්. එතකොට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ බොහෝ දුරට. ඉතින් අර තවත් කතාවක් තියෙනවා අපි කුඩා කාලේම අහලා තියෙනවා මේ ඉක්කාව ඇති වෙනකොට මේ අර මහා ප්‍රාචීරයේ වේලිලා කියලා. හොඳට වතුර බොන්න කියලා. ඉතින් ඒකේ කතාව මෙහෙමයි අර මට කියන්න බැරුණා ඉක්කාව ඇති වෙන එක හේතුව තමයි ඩිහයිඩ්‍රේෂන්. ඒ කියන්නේ මේ ජලය වීම මදිකම. අනේ හොඳ ජලපානය කරලා හොඳට ඇඟ සජලණය වෙලා තියෙන්න ඕනේ. ඇඟ විජලණය වලටපත් වුණොත් ඉක්කාව ඇති වෙන්න පුළුවන්.
ඒක තමයි ඒ කියමනේ තේරුම. සමහර අය හිතනවා මේගේ ලුණු අඩු වෙලා ලුණු ටිකක් ගත්තාම හරියයි කියලා. ඉතින් එහෙම කරන්න යන්න හොඳ නැහැ. සමහර අය ලුණු අධිකව ඒ වගේ වෙලාවල් වලදී ගෙවල් වල භාවිතා කරනවා. ඒක නැති ප්‍රශ්නයක් ඇති වෙන්න පුළුවන්. අධික රුධිර පීඩන ඇති වෙන්න පුළුවන්. හෘදේ වස්තුවට අගුණ වෙන්න පුළුවන්. වගඩු වලට අගුණ වෙන්න පුළුවන්. එවැනි දේවල් කරන්න යන්න හොඳ නැහැ. අර උණු වතුර ටිකක් වගේ දෙයක් බිව්වට ඒකේ ගැටලුවක් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට පැහැදිලි ඉක්කාව කියන එක කරදරයක් වෙන්න පුළුවන්. රෝගයක් විදිහට ඇති වෙන්නත් පුළුවන්. ඒ කියන්නේ රෝග ලක්ෂණයක් විදිහට ඇති වෙලා ඒක ඉතින් Tamanට වදයක් වෙන්න පුළුවන්. ඉතින් මේකට ප්‍රතිකාර කරගන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට පැහැදිලි කරුණු කාරණා. ඉතින් අදත් මම සමුගන්නවා අමරණ මෙඩ්සර්ව් සුවිශේෂී වෛද්‍ය channel එකේ අපි නැවත මුණ ගැසමු අලුත් දෙයක් සමග. සුබ දවසක් ඔබ සියලු දෙනා.